हैप्पी ट्यूसडे आद मारुत मासे पस्वेनिदा मैं अवुरुद्दे तुंगिनि मासे में यान्ने दवस यनवा पुदुम इक्मनट अद व्लॉग एक पटन गाने दवाल वारुवेन अपे तात्ता गमे गिहिल्ला एनकोट मेन्न मे किरिये अरन ऐविल्ला तिबुना पैनी एक नम मम गेनावे मे पैनी एक हरिम रसयि मन दन्ने एक ऐत्तटम कितुल पैनिद कियन्न एउनाट अर सीनी पैनी नेमेयि मेगे कितुल पैनी रसक एनवा मम इट पास सत्य टोन कर बरटी गेन गया हेब मम फिल्म करलिम पाट देखा पे अवट पिछला मम गिदरट अदीन पटंगत्ता वया माव दवा वया दवा मम आसम अतिमा रेदी कियला इति मैं पोटा हेववा खरदर आज्ञा कोहमद मेक खरगा कियला इतकोट मम यूट्यूब वीडियो देख लंका नग्न यादी नवन वेलावट या आसकरण दया बलनवा नंता या आसकरण सिंधु अक्नवा इतकोट एक खरगने आट धनवा सह विलावे अना तेरे दियला सिंधु कहन वा फिल्म बला हल हेतुना मुखद मम गुडा कास एनिमेशन मूवीस बला एक जिब्ली मूवीस मम गुडा क्या वातरी मम वीपुर मास पोन्की मूवी एक इक मंगीता मम बल्लती मारगा मत कंगीतर हरी मसाई एव ओयागे बबाटून पेन्न पुलवांग देवा हरी मदर्श मत कथा तीयनी वैडी हरिया मेवा तीयन पारिसर ज्ञान फाउल ज्ञान बैंदीम ज्ञान हंगीम ज्ञान एवं हरी वेना लौकिकट गिनीन मंकने डिस्नी वर्ल्ड थोड़ा मार लसन फिल्म तीन गिबली वाले विशेषम ये फिल्म सलतीन म्यूजिक हरिम पॉजिटिव वाइब मंग समार विलाड फिल्म नोबेल वर्क ये म्यूजिक आहन अनिवार्य ई थिंक मंग अर्थदा बलपदे सार्थक मट वेलावे आनवादे मेक उलूट वादे अकेला है फिल्म मेक बल बल वेडे कर इति ओयागे गेदर वैड तीन ओया खरदर वधयाट दुडक होयला बला कोहमद लेसी करगा वधयाक विधियट दी करगा तीन क्रम मन अदीला पुडक होयला बला अमत मुखद हमदेट विशुदीन इलागेट मम करे मम उदय हवस पावचीकरण स्किन क्रिया प्रोडक्ट विंग विंग विधियट विनम बैग्स देखट दागत मुखद नम संहार देवाल मगेलग तीयनवाला अमतकना मे तीयन मंग उदय वर्वे पावचीकरण देवा मिथन तीयन हेमदेम मंग हेमदाम पावचीकरण नह मगे मूने की मगे हमे तत्ते अनुतन को मटे दार ड्राई स्किन तीन अटे वेली लावागे इतकोटे मगे स्किन के रूटीन विनासेना बैग वहागाड़ते मुक्मुटी दागा फुलसा प्रश्न मेती मम रेट पावचीकरण देवा मेवा मम हेमराम पावचीकरण नह मिथन तीन संहार प्रोडक्ट या मंकी मम हेमदा एक रूटीन कराने नह दवसगा मम इक विनास्करणवा इक मंगिता हिम वेन्नति समार अभी स्किन का अभिकरण स्किन के रूटीन विनास्करण सिद्धवेना मैं सेरमाइड मम अलते पावचीकरण अन्नी इक मंग कलीम पावचीकरण है
මෙහෙම වෙන්වෙන් කරලා තියාගත්තාම ඒක හරි ලේසියි. එතකොට මගේ ප්‍රොඩක්ට්ස් මුළු කණ්ණාඩි මේසෙ පුරාම තියාගන්න ඕනෙත් නැහැ, වැඩි ඉඩක් යන්නෙත් නැහැ. ඒ වගේම මට හරි ලේසියි. මේක හදිස්සියකට ඕන තැනකට උනත් අරන් යන්න පුළුවන්. මං මගේ ස්කින් කෙයාර් රොටින් එක ගැන වෙනම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද ගොඩක් අය මගෙන් අහලා තිබුණා. ඉතින් මේක මේ බ්ලොග් එකක් අතරේ කරන්න බෑ. ඒක ගොඩක් ටිකක් දිගට යන වීඩියෝ එකක්. මොකද මට එකක්වත් මග අරගන්න නැතුව කරන්න පුළුවන් නම් ඒක වටින නිසා මම ඒක වෙනම වීඩියෝ එකකින් අරන් එන්නම්. මේක තමයි මම මගේ මූණ මසාජ් කරන්න තියාගෙන ඉන්නේ. මම සතියේ දවස් දෙකක් මගේ මූණ මසාජ් කරනවා. අපි මේ දැන් වයසට යන ගමන් ඉන්නේ. ඔයා මූණ මසාජ් කරන එක අනිවාර්යෙන්ම කරන්න ඕන දෙයක්. මේ ෂීට්ස් වලින් නම් මහා ලොකු දෙයක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාගේ හැම ටිකක් සුමුදු කරනවා. ඒ අරින ලොකු දෙයක් වෙන්නේ නැහැ. ඉතින් ඔයා මේක ගන්න ඉන්නවා නම් මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. මේ මගේ රෝසි ෆොයිල් එක. මේක මම රෑට පාවිච්චි කරන්නේ. ඒක මම දාලා තියෙන ෆ්‍රිජ් එකේ. දැන් වෙලාව 6ට කිට්ටුයි. ඉතින් මේ මගේ කොෆි බොන වෙලාව. හැබැයි මම දැන් කොෆි එක ගන්නේ උදේටයි හවසටයි විතරයි. ඒ අතරතුරේ මම කොෆි ගන්න එක නතර කරලා තියෙන්නේ. මේ තියෙන්නේ අපි අලුතෙන් හදාගත්ත තැන. මෙතන හවසට හරිම නිස්කලංකයි. නිස්කලංකයි කියන්නේ සද්ද බද්ද නැතුවම නෙමෙයි. එනවා ඉතින් අර සද්ද බද්ද ටික අපි අයින් කරලා අපිට ඕන දේ විතරක් ඇහුම්කන් දුන්නාම ඒක හිතට සැනසීමයි. ඔතන වාඩි වුණාම ඉස්සරහා ගෙදර තියෙන අඹ ගහක්. ඔයාට ජනෙලෙලුත් පේන්නේ. ඒක දැන් චූටි චූටි ගෙඩි හැදීගෙන එන්නේ. ඉතින් ඕවා කන්න එනවා එක එක ජාති විවිධාකාර කුරුල්ලු. ඒගොල්ලන්ගේ සද්දේ හරිම සැරයි. අහන්නකො පොඩ්ඩ. මං ගොඩක් වෙලා යනකම් කරේ ඒ සද්ද වලට අහං කන් දීපු එක. ඒක හරිම අමුතු වයිබ් එකක්. අමුතු ෆීලිම් එකක්. අපේ ගෙදර ඉස්සරහා එහා පැත්තට වෙන්න තියෙන ඩේ කෙයා එකක්. ඉතින් ඔය චූටි චූටි ළමයින්ගේ සද්ද බද්ද ඇහෙන්නේ එහෙම. ගොඩක් අය මගෙන් අහලා තිබ්බ දෙයක් තමයි මගේ ක්ලීනින් ෂෙඩියුල් එක කොහොමද යන්නේ කියලා. මම ඒක කරන හැටි මම කරන හැටි මම ඒක කියලා දෙන්නම් කොහොමද කියලා. මේ තියෙන්නේ මගේ ඩේලි ප්ලෑන් එක. මේකේ මම පිටිපස්සේ කොලේ මගේ ක්ලීනින් ෂෙඩියුල් එක මේ විදියට ලියා ගන්නවා. මම සඳට කරන්නේ කොමනවාද, අඟහරුවාදා, බදාද, බ්‍රහස්පතින්දා වගේ ඉරිදා වෙනකන් මම මේ විදියට මගේ ක්ලීනින් ෂෙඩියුල් එක බෙදාගෙන තියෙනවා. ඒ වගේම මාසෙට කරන්න ඕනි මොනවද කියන එක. ඔයාට ඕනම පොතක් අරගෙන මේ විදියට දවස් 7 බෙදාගෙන ඔයාට කරන්න ඕන දේවල් ලියා ගන්න පුළුවන්. මේ තියෙන මම කලින් ඒක කරපු විදිය. ඊට පස්සේ ඉස්සරහට මම කරන්න ඕන වැදගත් දේවල් මේ විදියට ලියාගෙන තියෙනවා. ඊට පස්සේ චුට්ටක් කල් ගියාට කමක් නැති ඒවා මේ විදියට ලියාගෙන තියෙනවා. මෙතන දැන් මං ඉන්න ආසම තැන් වලින් එකක් වෙලා මෙතෙන්ට අහස හරිය ලස්සනට පේනවා. ඉස්සර නෝන කමින් නොබලපු දේවල්, ඕන කමින් අහපු නැති දේවල් දැන් හරි මාසාවෙන් අහුම්කන් දෙනවා. ඒ වගේම හරි මාසාවෙන් එදිහා බලනවා. ඉතින් ජීවිතේ හරිම වෙනස් වෙලා කියලා දැනෙනවා මට. සතුට, සැනසීම, පිරුණු විදිය වෙනසක්. මං හරි ආසයි වෙනසට.
Thank you so much for watching. Till next time. Bye.